එහෙනම් දරුවනේ අපි කතා කර කර හිටියේ ශාක හෝමෝන පිළිබඳව. කාටද ශාක හෝමෝනයක් කියලා කිව්වේ? කිසියම් ශාකයක ස්වභාවිකව නිපදවන. නිපද වූ ස්ථානයේ ක්‍රියාත්මක වෙන්නේ නැතුව එතනින් බැහැරට ගිහිල්ලා වෙනත් ස්ථානයකදී ක්‍රියාත්මක වෙන. ශාකවල කායික ක්‍රියාවන් යාමනය කරන. මේ සඳහා ඊතා සුළු ප්‍රමාණවලින් අවශ්‍ය වන කාබනික සංයෝග. එතකොට අපි කිව්වා මේ ක්‍රියාකාරීත්වයේම දක්වන කෘත්‍රිමව නිපද වූ ද්‍රව්‍ය වේද ඒවට කියනවා කියලා වර්ධක යාමක කියලා. හෝමෝන ස්වභාවික සංශ්ලේෂණයක් වර්ධක යාමක කෘත්‍රිම සංශ්ලේෂණයක් තමයි නැත්නම් සම්භවයක් තමයි පෙන්වුම් කරන්නේ. ඒතර පොදුවේ හෝමෝන වල ක්‍රියාවන් ගැන අපි කතා කළා. ඒ වගේම පොදුවේ හෝමෝන වල ලක්ෂණ ගැන කතා කළා. ඊට අමතරව අපි කිව්වා ආජීර්ණා කල්පේවත් මූලික හෝමෝන වර්ග පහක් තියෙනවා කියලා. ඔක්සින්, සයිටොකයිනින්, ගිබරලින්, ඇබ්සිසික් අම්ලය සහ එතලීන් කියලා. මේකෙන් පළවෙනි හෝමෝනය වන ඔක්සින පිළිබඳව අපි කතා කළා. ඔක්සින කියන්නේ කවුද? මුලින්ම හොයාගත්ත හෝමෝනය. හොයාගත්ත කියලා සලකන්නේ ඩාවින් මහත්මයා විසින්. ඒ වගේම ඔක්සින් වල තියෙන පොදු ක්‍රියාවන් ගැන කල්පනා කළා. මේ යටතේ වර්ධනය, පාතිනෝපලනය පවත්වා ගැනීම, අග්‍රස්ත ප්‍රමුඛතාව පවත්වා ගැනීම ඊටාම ප්‍රමුඛ වුණා. අපි ඊළඟට දැන් අද කතා කරන්න දැන් මෙතනද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔක්සින් කෘෂිකර්මාන්තයේදී භාවිතා වෙන්නේ? නැත්නම් කෘෂිකාර්මික භාවිතයට ඔක්සින් යොදාගන්නේ කොහොමද කියලා. ඒ නිසා කෘෂිකර්මයේදී ඔක්සින වල භාවිතයන් ගැනයි කතා කරන්නේ. මේ යටතේ පළවෙනි එක තමයි බීජ ප්‍රරෝහණයට. අපි කරන්නේ මොකක්ද? ප්‍රරෝහණය කරන්න බලාපොරොත්තු වන බීජවලට ඔක්සින යොදනවා. මේ යටතේ ඉන්ඩෝල් ඇසටික් අම්ලය, ඉන්ඩෝල් බියුට්‍රික් අම්ලය, නැප්තලින් බියුට්‍රික් අම්ලය මේ ඒ සංපිලිගත් සංකේත වැනි හෝමෝන යොදලා අපට බීජවල ප්‍රරෝහණය නම් උත්තේජ කරගන්න පුළුවන්. දෙවෙනි එක තමයි උද්‍යාන භෝග වගාවේදී ශාක කොටස් මුල් අද්දව ගන්න. දැනගන්න ප්‍රායෝගිකව කෘෂිකර්මාන්තයේදී බහුලවම ඔක්සින භාවිතා වන අවස්ථාවක් තමයි මේ ශාක කොටස් මුල් ඇද්දවීම. ළමයි දැනගන්න මේ යටතේ බහුලවම වාණිජ මට්ටමේ විවිධාකාර ඔක්සින වර්ග භාවිතා වෙනවා. අපි නිකමට කතා කළොත් සෙරඩික්ස් A, සෙරඩික්ස් B, රූටෝන්, සෙක්ටෝ, ට්‍රිගෝල්ඩ් එබඳු හෝමෝන කීපයක්. මේවා දියර බවට පත් කරලා ශාක දඬු ගිල්ලලා තියෙනවා. නැත්තම් මේවා කුඩු වශයෙන් තියලා මුල් අදින්න බලාපොරොත්තු වෙන පෘෂ්ඨයේ දැන් මේ සෙක්ටෝ වගේ පවුඩර් වර්ග එහෙම යොදා ගන්න පුළුවන්. බහුලවම කරන වැඩක් තමයි හෝමෝන යොදාගෙන නැත්නම් ඔක්සින් යොදාගෙන ශාක කොටස් මුල් අද්දවනවා. ඊළඟට අපිට පුළුවන් වෙලා තියෙනවා ප්‍රභා අවදි උද්‍යාන ප්‍රභා අවදි සංවේදී උද්‍යාන ශාකවල ජායා පුෂ්ප සංඛ්‍යාව වැඩි කරගන්න. අපි දන්නවා ජායා පුෂ්පවල තියෙනවා ඩිම්බ කෝෂයක්. එමගින් අපිට පුළුවන් ඵල ලබා ගන්න. නැත්නම් ඵල වැඩි කරගන්න. මොකද ඵලයේ බවට පත් වෙන ඩිම්බ කෝෂය. ජායා පුෂ්පයක තමයි ඩිම්බ කෝෂ තියෙන්නේ. ඊළඟට ප්‍රභාව සංවේදී පුෂ්පවල ජායා පුෂ්ප සංඛ්‍යාව වැඩි කරගන්න පුළුවන්. අනික තමයි බීජ රහිතව ඵල හට ගන්න පුළුවන් අපිට මේ ඔක්සින් භාවිතා කරලා. දැන් ඔය දැකලා සමහර ලාවට ඔය සමහර ශාක වලට ඔක්සින් යොදපුවාම අපට ඒ මගින් ඵල ලබා ගන්න පුළුවන්. කෙලින්ම ඩිම්බ කෝෂයේ ඵලයක් බවට පත් වෙනවා. මේවායේ බීජ නැහැ. එතකොට අපි ඒවට කියනවා බීජ රහිත ඵල කියලා. ඊළඟට ශාකයකින් ලැබෙන ඵල සංඛ්‍යාව වැඩි කරගන්න පුළුවන්. ඔක්සින් දැම්මේ නැත්නම් හම්බ වෙන්නේ අඩු ගෙඩි සංඛ්‍යාවක් නම් අපි ශාකයට ඔක්සින් යොදලා ඇප්ලයි කරලා අපට වැඩිපුර ගෙඩි සංඛ්‍යාවක් ගන්න පුළුවන් ආශ්‍රයන්න වැඩි කරගන්න. හැබැයි ඉතින් මෙහෙමයි එතෙන්දී අපි ඔක්සින් දාන්න බලාගෙන ඉන්නවා නම් ශාකයට කරන සාත්තු ක්‍රියා ටිකත් හරියට කළ යුතු වෙනවා.
පොහොරේදීම ජල සම්පාදනයේ නැත්තම් ගැටලුවක්. ඊළඟට සමහර ශාකවල නොමේරූ ඵල පතනය. පතනය කියලා කියන්නේ ඵල හැලෙන එක අපිට පුළුවන් ඔක්සිජන් මගින් පාලනය කරන්න. සමහර ශාකවල අකාලයේ ඵල හැලෙනවා අපිට පුළුවන් ඔක්සිජන් යොදාගෙන මේක පාලනය කරන්න. ඒ වගේම යම් ශාකයක හටගන්නා ඵල ප්‍රමාණය ඵලවල විශාලත්වයේ සංඛ්‍යාව ඒව වැඩි කරගන්නත් පුළුවන්. අස්වැන්න වැඩි කරගන්න පුළුවන් පොදුවේ ඔක්සිජන් භාවිතා කරලා. අස්වැන්න වැඩි වෙනවා. ඒ වගේම අපට පුළුවන් වෙලා තියෙනවා නොමේරු අවස්ථාවේ ඵල හැලෙන එක නවත්ත ගන්න. ඒ වගේම ශාකවල හට ගන්නා ඵල සංඛ්‍යාව හා ප්‍රමාණය වැඩි කරගන්න. ඒ වගේම සමහර ශාකවල අකාලයේ පුෂ්ප පත්‍රාදී හැලෙනවා. මෝරණ්ඩ කලින් ශාකයේ පුෂ්පාදී හැලෙනවා නම් ඒවට ඔක්සිජන් යොදපුවාම මේ පුෂ්ප පත්‍රාදී පතනය වෙන එක වළක්වන්න පුළුවන්. ඒ වගේම වල් මර්ධනයේදී සමහර ඔක්සිජන් වර්ග කෙලින්ම වල්නාශක වශයෙන් යොදා ගන්න පුළුවන්. මෙන්න මේකත් හරි බහුලව හමු වන තත්ත්වයක්. දැන් මේ වැඩි ඔය අපි සාමාන්‍යයෙන් ගමේ ගොඩේ පල් ලොකු කරගන්න ඔක්සිජන් ගහන්නේ. ඒවා ඉතින් උද්‍යාන විද්‍යාවේ මිදි වලට, ඇපල් වලට, එහෙම ජෑම් වලට, චෙරි වලට, පීචස් වලට වගේ යුරෝපීය තත්ත්වයට තියු කරනවා මිසක් අපි වැඩි කරන්නේ අපි කළොත් කරන්නේ ගස් මුල් අද්දව ගන්න ඔක්සිජන් දානවා. ඊළඟට වල්නාශක වශයෙන් බහුල ඔක්සිජන් භාවිතා වෙනවා. උදාහරණයක් තමයි 2,4 DPE. එහෙම නැත්නම් MCPA. එහෙම නැත්නම් 2,4,5 T. එහෙම නැත්නම් M50. මෙන්න මේ වාගේ වල්නාශක වර්ග තනිකරම ඔක්සිජන්. මේ ඔක්සිජන් දුන්න හැටි මොකද වෙන්නේ? ඔක්සිජනයේ හමුවේ ශාකයේ වර්ධනය අඩාල වෙනවා. ශාකයේ වර්ධනයේ බිඳ වැටිලා එයා මිය යනවා. කාගේද? වල් පැලෑටි. ඒ වගේම ශාක පටක රෝපණයේදී අපි උපාංග ජනනය සඳහා ඒ වගේම මුල් ඇද්දවීම සඳහා කිනක කියන ශාක පටක ලබා ගැනීමට ඔක්සිජන් භාවිතා කරනවා. කිනකය කියලා කියන්නේ ඊට වේගයෙන් ගුණණය වන තවමත් නිශ්චිත ක්‍රියාවකට හැඩ නොගැසුණු සෛල නැත්තම් මුදුස්තර සෛල සමූහයක්. කිනකේ ලබා ගන්න උපාංග ජනනය කරන්න අපි ඔක්සිජන් ආදිය යොදා ගන්නවා. අපි කතා කළේ ඔක්සිජන් පිළිබඳවයි. අපි එනවා ඊළඟ හෝමෝනේ ළඟට. කවුද දෙවන හෝමෝනය? සයිටොකයිනින්. දෙවන හෝමෝනය සයිටොකයිනින් වෙනවා. මේ සයිටොකයිනින් කියන හෝමෝනය හොයාගත්තේ හාබර්ලෑන්ඩ් කියන විද්‍යාඥයා විසින්. මේදී මුලින්ම හොයාගත්ත සයිටොකයිනින් වර්ගයට කියනවා සියටින් කියලා. අද වෙනකොට ස්වභාවිකව සයිටොකයිනින් තියෙනවා 30ක් විතර, කෘත්‍රිමව ගොඩාක් තියෙනවා. ඒවා මිනිස්සු වාණිජ්‍ය මට්ටමට පාවිච්චි කරනවා. මේ තියෙන සියටින් කියන එක්කෙනා තමයි. ඊළඟට සයිටොකයිනින් කොහෙද නිෂ්පාදනය වෙන්නේ කියන ප්‍රශ්නේ මතුවෙනවා. දැන් ඔක්සිජන් නම් නිෂ්පාදනය වුණේ විශේෂයෙන්ම කඳ හා මුල අග්‍රස්තයේ ඒ වගේම වර්ධනය වන පත්‍ර ශාක කොටස් වල. මෙයාගේ නිෂ්පාදනයේ මූලිකව සිද්ධ වෙන්නේ සයිටොකයිනින් වල මුල් වල තියෙන විභාජක පටකවල. මුල් වල තියෙන බෙදීමට දායක වන පටක හේවත් විභාජක පටකවල තමයි සයිටොකයිනින් නිපද වෙන්නේ. දැනගන්න මීට අමතරව ළමයි බීජයේ පවතින කලලය තුලත් බීජ කලලවලත් සයිටොකයිනින් නිපද වෙනවා. මුල් විභාජක පටකවල නිපදවනවා, බීජ කලලවල නිපදවනවා. දැනගන්න මීට අමතරව විශේෂ ලක්ෂණයක් තියෙනවා. සයිටොකයිනින් කියන හෝමෝන් එක ශාකය තුල පරිවහණය වෙන්නේ ශෛලම ඔස්සේ. එයාට තියෙනවා විශේෂ ප්‍රවාහන මාධ්‍යයක්. ශෛලම ඔස්සේ තමයි සයිටොකයිනින් ශාකය තුල ගමන් කරන්නේ. නැත්තම්
පරිවහණය වෙන්නේ. මෙන්න සයිටොකයිනින් වල ක්‍රියා. එක පැත්තකින් සෛල බෙදීම නැත්නම් විභාජනය පාලනය කරනවා. ඒ වගේම ශාක පටක වයසට යන එක වළක්වනවා. කල්ගත වීමේදී අපිට යම් ශාකයකින් ආර්ථික වැදගත්කම වැඩි කරගන්න නම් ඒ ශාකයේ පත්‍ර කහපාට වෙලා හැලිලා යන එක වළක්ව ගන්න ඕන. මේක පාලනය කරන්න පුළුවන් සයිටොකයිනින් වල. ඒකට එයා දාපුවාම ශාකවල පටක වයස්ගත වෙන්නේ නැතුව මේකට අපි කියනවා වෘද්ධිය කියලා. වෘද්ධියටපත් වෙන්නේ නැතුව මේකට කියනවා අපි වෘද්ධිය කියලා. වෘද්ධියටපත් වෙන්නේ නැතුව දිග කාලයක් තියාගන්න පුළුවන්. ඊළඟට පුළුවන් අපිට ශාකයේ රූප ජනනය. මේ ශාකයේ රූප ජනනයට සමහරු ඉංග්‍රීසියෙන් කියනවා මෝෆොජෙනසිස් කියලා. ශාකයක රූප ජනනය කියන්නේ මේකයි ළමයි. අපි කිසියම් ශාකයක් ගත්තාම කියනවා මෙයා තමයි කඳ, මෙහෙමයි පත්‍ර, මෙහෙමයි මුල් ආදී වශයෙන් ශාකයක තියෙන උපාංග හැඩරුවකම කල්තබා අපි තීරණය කරලා තියෙනවා. අපි දන්නවා එහෙම නැත්නම්. එතකොට ඒ දන්න විදිහට ශාකයට තියෙන්න ඕන විදිහට ඒකේ කඳ, පත්‍ර, මුල් ආදී අවයව ජනනය කිරීමේදී සයිටොකයිනින් දායක වෙනවා. ඊළඟට ශාකයේ පූටිකා විවෘත වීම වැඩි කරන්න පුළුවන් සයිටොකයිනින් වලට. ඒ වගේම එන්සයිම් ක්‍රියා ප්‍රේරණය කරන්න පුළුවන්. ප්‍රෝටීන් සංශ්ලේෂණය වැඩි කරන්නත් පුළුවන් සයිටොකයිනින් වලට. මෙන්න කෘෂිකාර්මික වැදගත්කම් ළමයි දැනගන්න පළවෙනි එක තමයි මේ සයිටොකයිනින් වලටත් කිසියම් ආකාරයක වල් මර්ධන හැකියාවක් තියෙනවා. අපි ප්‍රධාන වශයෙන් වල් මර්ධනය කිරීමේදී යොදා ගන්න හෝමෝනේ වෙලා තිබුණේ ඔක්සීන වුණාට සයිටොකයිනින් වලටත් කිසියම් ආකාරයක වල් පැල මර්ධනය කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම පළවල වර්ධනය වේගවත් කරගන්න නැත්නම් වැඩි කරගන්න ආධාර වෙනවා. නැත්නම් පළවල වර්ධනය වැඩි කරලා දෙනවා යා. ඒ වගේම ශාක පටක රෝපණය යටතේ අර මම කිව්වේ මුල් හා ප්‍රරෝහණයට දායක වෙනවා. ඒ කියන්නේ ශාකයේ මුල කොහෙද කඳ කොහෙද ඒ වගේ රූප ජනනය කරන්න සයිටොකයිනින් වලට දායක වෙන්න පුළුවන්. ඊළඟට ශාකවල හටගන්නවා වාර්ෂික වලලු. වාර්ෂික වලලු හටගන්න විශේෂයෙන්ම ඔය බහුවාර්ෂික ශාකවල. බහුවාර්ෂික ශාකවල අපි කඳක හරස් කඩක් පරීක්ෂා කළොත් මේකේ තියෙනවා මෙහෙම වලලු වගේ හටගෙන මේවට කියනවා ඇනුවල් රින්ග්ස් ඒවත් වාර්ෂික වලලු කියලා. එතකොට මේ අවුරුද්දකට සැරයක් මේ වගේ කඳේ ව්‍යුහයක් හට ගන්නවා. මේ වලලු ගාන ගණන් කරලා අපිට ශාකයේ වයස කියන්න පුළුවන්. ඒව හටගන්න අපිට පුළුවන් සයිටොකයිනින් මගින් මේක උත්තේජනය කරන්න. කොළ එළවලු වල ජීවිත කාලය දික් කර ගැනීම හා පත්‍ර වයසට යාම වළක්වන්න. දැන් දැනගන්න විශේෂයෙන්ම කොළ එළවලු නෙලාගත්තට පස්සේ ඒකේ පත්‍ර මැලවිලා එහෙම නැත්නම් කහ පාට වෙලා හැලිලා ගියොත් එහෙම ඒකේ ආර්ථික වටිනාකම අඩු වෙනවා. ඒ නිසා අපිට කොළ එළවලු නෙලාගත්තට පස්සේ හරි කමක් නැහැ. ඒකට සයිටොකයිනින් ඇප්ලයි කරන්න පුළුවන් නම් අපිට මේ தત્ත්වය යම් දුරකට වළක්වන්න පුළුවන්. ඒ වගේම නෙලාගත් මල් වර්ග නැවුම් තත්ත්වයට වැඩි කලක් තියාගන්න පාවිච්චි කරනවා. දැනගන්න මේ නිසා විශේෂයෙන්ම සයිටොකයිනින් ඔය අපනයන කර්මාන්තය තුල නැත්තම් එළවලු නැත්තම් පළතුරු අපනයන කර්මාන්තය සඳහා වැඩි වැදගත්කමක් දක්වනවා. අපිට කල් තබා ගන්න නැවුම් බව ගුණාත්මය ආරක්ෂා කරගන්න මැලෙන්නේ නැතුව ගබඩා කරලා තියන්න දිගුදුරක් ප්‍රවාහනය කරන්න මේ සයිටොකයිනින් දාන එක හොඳයි එළවලු වලට පළතුරු ආදී නිෂ්පාදන වලට. ඒකයි මේ කිව්වේ. ඊළඟ හෝමෝන් එකට අපි කියනවා ගිබරලින් කියලා. ළමයි මේ ගිබරලින් කියන හෝමෝන් එක හොයාගත්තේ ජපන් ජාතික විද්‍යාඥයෙක් වන ඉෂි කොරුසාවා කියන එක්කෙනා විසින්.
ඇත්තටම දැනගන්න මේ ඉෂිකොරුසාවා කියලා කියන්නේ ජපන් ජාතික ශාක ව්‍යාධි විද්‍යාඥයෙක්. මෙයා පරීක්ෂණ පවත්වන්නේ ශාක වලට රෝග ඇතිවීම හේවත් ශාක ව්‍යාධි විද්‍යාව ගැන. පැතොලොජිස්ට් කෙනෙක්. මෙයා දැක්කා දැන් ජපානයේ දැනගන්න වී වගා කරනවා. ජපානයේ වී වගා කරපුවාම එයාගේ ගොයම් ශාක වලට නැත්තම් ජපානයේ වී වගාවකට ඇති වුණා එක්තරා රෝගයක්. මේ රෝගයට එයා කිව්වා බකිනි රෝගය කියලා. මේ රෝගය යටතේ ගොයම් ශාකයේ වර්ධනය අසාමාන්‍ය වෙලා ගියා. ඒතර මේ ජපන් ජාතික ඉෂිකොරුසාවා මේ ජපන් ජාතික විද්‍යාඥයා පරීක්ෂා කළා මොකක්ද මේ රෝගයට හේතුව කියලා. එයටතේ ඔහුට පෙනී ගියා මේ රෝගයට හේතුව ගිබරෙල්ලා ෆුජිකුරෝයි කියන දිලීරය කියලා. එයා පස්සේ බැලුවා කොහොමද මේ දිලීරේ මගින් මේ රෝගය ඇති වෙන්නේ කියලා. එයාට පෙනී ගියා දැන් වෙන අවස්ථාවලදී වෙන්නේ යම් දිලීරයක් හෝ බැක්ටීරියාවක් ශාකයකට රෝගයක් ඇති කරනවා. ඒ දිලීරේ හෝ බැක්ටීරියාව ශාක නැත්නම් වෛරසයක් වෙන්නත් පුළුවන්. ශාක මත පරපෝෂී වීමෙන්නේ ඒ රෝගය ඇති වෙන්නේ. නමුත් මේ ගිබරෙල්ලා කියන දිලීරයේ විශේෂ ලක්ෂණයක් තිබුණා. ඒ දිලීරය ගොයම් ශාකයේ මත පරපෝෂී වෙලා නෙමෙයි රෝගය ඇති කරලා තියෙන්නේ. එහෙනම් මොකද මේ ගිබරෙල්ලා කියන දිලීරයේ මගින් කිසියම් රසායනික ද්‍රව්‍යයක් ශ්‍රාවය කරලා තියෙනවා. මෙන්න මේ රසායනිකය තමයි ගොයම් ශාකයේ වර්ධනය අසාමාන්‍ය කරලා තියෙන්නේ. ඒතර එයා තීරණය කළා මුලින්ම මේ ගිබරෙල්ලා කියන දිලීරයේ මගින් හමු වුණු නිසා මේ රසායනිකයට එයා නම් කළා ගිබරලීන් කියලා. හැබැයි පසු කාලීනව එයා දැනගත්තා මේ ගිබරලීන් කියන රසායනිකය හමු වෙන්නේ නැත්තම් මේක නිෂ්පාදනය කරන්නේ ගිබරෙල්ලා කියන දිලීරයා මගින් පමණක් නොවේ කියලා ප්‍රවේණිකව උසස් ශාක පවා මේක සංශ්ලේෂණය කරන බව. මේක ශාකවල වර්ධක යාමකයක්. ඒ නිසා ශාකයක වර්ධනය වෙනස් වෙන එක වෙනම දෙයක්. නමුත් මේක ස්වභාවිකව ශාක තුල නිපදවන හිතකර වර්ධක යාමකයක් බව හොයාගත්තා. ළමයි දැනට හොයාගෙන තියෙනවා ගිබරලීන් ආකාර 136ක් පමණ. මේන් 51ක් පමණ අර මම කිව්ව විදිහට උසස් ශාක නිපදවන ගිබරලීන්. අනික් වරන් නිපදවන්නේ ප්‍රවේණිකව පහත් ශාක වෙන්න පුළුවන්. උදාහරණ දිලීර වගේ. නමුත් මේකෙන් 51ක්ම නිපදවන්නේ ප්‍රවේණිකව උසස් ශාක බව පෙනී ගිහිල්ලා තියෙනවා. දැන් ප්‍රශ්නයක් මතුවෙනවා මේ තියෙන ගිබරලීන් වල රසායනික සංයුතිය මම නිකං තමයි ඒක ඉදිරිපත් කරලා තියෙන්නේ ඔබගේ වැඩිපුර දැන ගැනීමට. ගිබරලීන් තමයි මේ දක්වලා තියෙන්නේ ගිබරලීන් අණුවක්. මෙන්න ගිබරලීන් නිෂ්පාදනය. ගිබරලීන් ප්‍රරෝහ අග්‍ර වර්ධනය වන පත්‍ර ගිබරලීන් නිපදවන්න පුළුවන් ප්‍රරෝහ අග්‍රවල වර්ධනය වන පත්‍රවල ඒ වගේම වැඩෙන බීජවල නිපදවනවා. විශේෂයෙන්ම මෙයා බීජ ආශ්‍රිතවත් හමු වෙනවා ගිබරලීන්. එහෙනම් මෙන්න ගිබරලීන් වල ක්‍රියාවන්. පළවෙනි එක තමයි සෛල දික් වෙන්න සලස්වනවා. ඊළඟට සෛල විභාජනය, ඒ වගේම වර්ධනය උත්තේජනය ආදී මගින් කඳ විශාල කරනවා. විශේෂයෙන්ම ඔක්සින් වගේ මෙයා ශාකවල වර්ධනයට යම් දායකත්වයක් ලබා දෙනවා. ඔක්සින් වගේම ගිබරලීන් වලිනුත් ශාකවල වර්ධනයට යම් දායකත්වයක් ලබා දෙනවා. එතකොට මේ මගින් ශාකයේ කඳත් විශාල වෙනවා. ඒ වගේම ශාකයේ පත්‍රවල වර්ගඵලය වැඩි වෙනවා. පොදුවේ ශාකයේ වර්ධනයට හිතකර වෙනවා. දෙවෙනි එක තමයි පුෂ්පීකරණය හේවත් මල් පිපෙන එක උත්තේජනය කරනවා. ගිබරලීන් වලට පුළුවන් ශාකවල එන්සයිම සංශ්ලේෂණයත් වැඩි කරලා පුෂ්පීකරණයත් උත්තේජ කරන්න. ඊළඟට කිසියම් ශාකයක ප්‍රරෝහයක් හෝ අංකුරයකට තම වර්ධනය සඳහා යෝග්‍ය තත්ත්ව ලබා දුන්නත් ඒක වර්ධනය නොවී පැවතීමට අපි කියනවා ප්‍රරෝහ හෝ අංකුර සුප්තතාව කියලා. ඒ කියන්නේ ශාකයේ කඳ තියෙනවා එහෙම නැත්නම් අංකුර තියෙනවා වර්ධනය වෙන්නේ නැහැ උහි නිකන් තියෙනවා.
අක්‍රිය වෙලා හෙවත් සුප්ත වෙලා ඉන්නේ. හැබැයි දැනගන්න ගිබරලීන් හෝමෝනේ යෙදීමෙන් මේ తත්වය අයින් කරගන්න පුළුවන්. ඒවා සුප්තභාවයෙන් මිදලා ප්‍රරෝහණය වෙන්න පටන් ගන්නවා. ඒ වගේම ශාකයේ තියෙන කලලවල වර්ධනයට විශේෂයෙන්ම බීජවල තියෙන කලල වර්ධනය හිතකරව වර්ධනය කරන්නට ගිබරලීන් වලට පුළුවන්. එයා යම් කලලයකට දැම්මොත් බීජයක තියෙන කලලයේ වර්ධනය වඩා හොඳින් සිද්ධ කරලා දෙනවා. ඒ වගේම බීජ ප්‍රරෝහණය උත්තේජනය කරනවා. මේක විශේෂ වැදගත්කමක්. බීජවල ප්‍රරෝහණය උත්තේජ කිරීමට ඔබට ඒවට ගිබරලීන් දාන්න පුළුවන්. ඊළඟට බීජ පැලවල වර්ධනය උත්තේජ කරන්න පුළුවන්. අපි බීජ පැල සහිත ශේෂ්ත්‍රයකට ගිබරලීන් ඇප්ලයි කළොත් ඒ වර්ධනය ශීඝ්‍රවත් වෙනවා. ඊළඟට පත්‍ර වයස්ගත වීම නැත්තම් වෘද්ධිය පත්‍ර කහ පාට වෙලා දුඹුරු පාට වෙලා හැලිලා යන එක වළක්වන්න පුළුවන්. මේ මගින් අපට මේ ශාකයෙන් හා මේ පත්‍ර වලින් වැඩි කාලයක් ප්‍රයෝජන ගන්න පුළුවන්. ඊළඟට මෙන්න ගිබරලීන් වල කෘෂිකාර්මික භාවිතයන්. ඔක්සින්, සයිටොකයින්, ගිබරලීන් තමයි දැන් මේ කතා කරන්නේ කෘෂිකාර්මිකව භාවිතා වෙනවා. පළවෙනි එක තමයි පත්‍ර විශාල කරගන්න. මොකද අපිට ගෝවා වගේ ශාකනේ වැදගත් වෙන්නේ ඒවා ඒ ගෝවා පත්‍ර විශාල නම් වැඩි අස්වැන්නක් ගත්ත හැකිනේ. අපි ගෝවා ගෙඩි වලට ගිබරලීන් ගහනවා. එතකොට හොඳ ලොකු ගෙඩි හම්බ වෙනවා. ඊළඟට පත්‍ර ඍජුව තියාගන්න. මෙහෙම පත්‍ර කඩා වැටෙනවා වෙනුවට ශාකයක තියෙන පත්‍ර හොම නිකන් කඩා වැටෙනවා වෙනුවට ඒක ඍජුව තියාගන්න පුළුවන් ගිබරලීන් ඇප්ලයි කරපුවාම. එහෙම කඩා වැටෙන්නේ. පළහා පුෂ්පවල ප්‍රමාණය විශාල කරගන්න. ගිබරලීන් මේ ස්ප්‍රේ කරපුවාම ලොකු ගෙඩි හම්බ වෙනවා. එතකොට වැඩි පඩියක් වැඩි ආදායමක් ගන්න පුළුවන්. ඊළඟට ශාකවල පළ හට ගන්න එක වැඩි කරන්න. ඔක්සින් වලටත් පුළුවන් ගිබරලීන් දැම්මත් පැණි දොඩම් මිදි වගේ ශාකවල ගෙඩි හැදෙන එක වැඩි වෙනවා. අනික තමයි අර සංසේචනයකින් තොරව පළ හට ගන්න එක මොකක්ද? පාතින උත්පලනයේ උත්තේජනය වෙනවා. උදාහරණ වම්බටු මිදි පේර වගේ ශාකවලට ගිබරලින් යොදපුවාම ඒවායේ පළහට ගැනීම උත්තේජනය වෙනවා. ඊළඟට ශාකවල පරාග ප්‍රරෝහණය. යම් ශාකයක පරාගයක් කලංකයක් මත පතිත වූ පසු ප්‍රරෝහණය වෙන එකට අපි කියනවා පරාග ප්‍රරෝහණය කියලා. යම් ශාකයක පරාගයක් කිසියම් කලංකයක් මතදී ප්‍රරෝහණය වෙන්න ඕන. මේ විදිහට. අන්න ඒක උත්තේජනය කරන්න පුළුවන් මේ හෝමෝනයට. ඊළඟට පත්‍ර හා ඵල පතනයක පමා කරගන්න පුළුවන්. දැන් ළමයි දැනගන්න මම නිකමට කියන්නේ මේ පත්‍ර හා ඵල පතනය වීම සඳහා ශාකවල හටගන්නවා එක්තරා සෛල ස්තරයක්. ওই සෛල ස්තරයට අපි කියනවා ඡේදස්තරය කියලා. පත්‍ර හා ඵල හැලීම සඳහා ශාකයක හටගන්නා විශේෂ සෛල ස්තරයක්. ඒකට අපි කියනවා ඡේදස්තරය කියලා. එතෙන්දි වෙන්නේ මේකයි ළමයි. දැන් කිසියම් ශාකයක මේ පත්‍රයේ තියෙනවා කියලා හිතන්නකෝ. මේක ඊටාම වයස්ගත වෙගෙන යනවා. මේකෙන් ශාකයේ ප්‍රයෝජන අරන් ඉවරයි. දැන් මේ පත්‍රයේ තියාගන්න එක තේරුමක් නැහැ. මෙයා මව් ශාකෙන් හලන්න ඕන. ඒ සඳහා කරන්නේ විශේෂයෙන්ම හෝමෝන තමයි ක්‍රියා කරන්නේ. එතකොට මේ ශාකය ජීවත් වෙන තාක්කල් ඒකට ජලය පෝෂක ආදිය ලබා දෙනවා මව් ශාකයෙන්. ශාකයේ පත්‍රයේ වියපත් වෙලා දැන් මේක හලන්න කිට්ටු වුනහම අපි මෙතන හෝමෝන මගින් කරන වැඩි එක්තරා සෛල ස්තරයක් හදනවා. මෙන්න මේ සෛල ස්තරයට අපි කියනවා ඇබ්සිෂන් ලේ එක හේවත් ඡේදස්තරය කියලා. මේ සෛල ස්තරය හදුනාට පස්සේ මොකද වෙන්නේ? මේවා මියගිය සෛල හන්දා මෙතනින් එහාට පත්‍රයට ජලය ලබා ගන්න බෑ. ඒ වගේම පත්‍රයට මව් ශාකයෙන් පෝෂක ලැබෙන්නේ නැහැ. මේ ඇති වෙන තත්ත්වයටදී පත්‍රේ ක්‍රමානුකූලව මිය යනවා. හැබැයි ඊට කලින් එක දෙයක් කරනවා. දැන් මේ පත්‍රේ කහ පාට හේතු වෙනවා හරිත ප්‍රදේහවත් ක්ලොරොෆිල්. මේගොල්ල ඡේදස්තරයේ සාදන්න කලින් හෝමෝන මගින් මේ ශාක පත්‍රයේ තියෙන පෝෂක බිඳලා නැත්තම් ඒවා බිඳ හෙලලා ඒවායේ තියෙන සමහර පෝෂක ශාකයේ විසින් ප්‍රතිශෝෂණය කරන උදාහරණ යකඩ.
නයිට්‍රජන්. ප්‍රතිශෝෂණය කරලා ඊට පස්සේ ඡේදාස්තරය හදපුවාම මේ ශාක පත්‍රය මෙරෙනවා. ඊළඟට ක්‍රමානුකූලව මෙතනින් වෙන් කරලා මව් ශාකයෙන් හැලෙන්න සලස්වනවා. එතකොට විශේෂ අවස්ථාවලදී මේ ඡේදස්තරය පිළිලා කිරීමට දායක වෙනවා අපි මේ කතා කරන හෝමෝන. කවුද? ගිබරලින් හෝමෝන. ඒකයි මට කියන්න අවශ්‍ය වුණේ. රයිට්. එතකොට මේ ඡේදස්තරයේ සෑදීම පමා කරන එකයි ගිබරලින් මගින් කරන්නේ. හැදෙන එක පමා කරනවා. දොඩම් කුලයේ ශාක මේ විදිහට ඉදීම පමා කරපුවාම ඒ ශාකවල පොත්තේ තියෙන වාෂ්පශීලී තෙල් ප්‍රමාණය වැඩි වෙනවා. අපි දන්නවා කොහොමත් අර දොඩම් පොත්තක් අරගෙන මෙහෙම මිරිකුවොත් එහෙම නිකන් වාෂ්පශීලී සංයෝගයක් එනවා. අන්නේ මගින් මොකද කරන්නේ? ඒවට හානි කරන පළතුරු මැස්සාව මර්ධනය වෙනවා. අනික තමයි යම් ශාකයක පුෂ්පීකරණය උත්තේජනය වෙන්න දිගු දිවා තත්වයක් එහෙම නැත්නම් වසන්තීකරණයක්. වසන්තීකරණය කියලා කියන්නේ මොකක්ද? මේකට ඉංග්‍රීසියෙන් කියනවා අපි වර්නලයිසේෂන් කියලා. වසන්තීකරණයට ඉංග්‍රීසියෙන් කියනවා වර්නලයිසේෂන් කියලා. යම් ශාකයක පුෂ්පීකරණය උත්තේජනය වෙන්නේ එයා බීජයක් හෝ බීජපැලයක් වශයෙන් ඉන්නකොට සාපේක්ෂව අඩු උෂ්ණත්වයට ලක් කරන එක. එතකොට අපිට ගිබරලින් දාන්න පුළුවන් නම් මේ වසන්තීකරණ අවශ්‍යතාවයෙන් ශාකය නිදහස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් එයා දිගුදින ශාකයක් නම් ඒ තත්ත්වෙන් නිදහස් කරන්නත් පුළුවන්. ඒ වෙනුවට මේ ගිබරලින් වලට පුළුවන් ශාකයේ පුෂ්පීකරණය උත්තේජ කරන්න. ඒ වගේම ශාක කන්දේ දිග පාලනය කරන්න. මෙතෙන්දි වෙලා තියෙන්නේ මිටි ශාක වලට ගිබරලින් දාපුවම උස යනවා. උස ශාක වලට සාන්ද්‍රණය වෙනස් කරලා දැම්මොත් මිටි වෙනවා. මිටි ශාක වලට ගිබරලින් යෙදීමෙන් ඒවායින් උස වැඩි වන අතරම ස්වභාවික උස යන ශාක වලට ප්‍රතිගිබරලින් දැම්මහම ඒවායේ උස අඩු වෙනවා. ඒතකොට ලොකු උස ශාක මල් පෝච්චි වල වගා කරන්න පුළුවන්. මෙතෙන්දී අපි දාන්නේ හැබැයි ගිබරලින් වලට වඩා පොඩ්ඩක් රසායනික වෙනස් එක්කෙනෙක්. එයාට අපි කියනවා ඇන්ටි ගිබරලින් හෙවත් ප්‍රතිගිබරලින් කියලා. එතකොට අපි විවිධ සීනිමය උපස්තර යොදාගෙන මධ්‍යසාර නිපදවද්දී ඒ ද්‍රාවණ වලට ගිබරලින් දැම්මොත් ලැබෙන මධ්‍යසාර ආශ්‍රයන්න වැඩි වෙනවා. ලංකාවේ කර්මාන්තයක් විතර මධ්‍යසාර නිෂ්පාදනය කරද්දී නිෂ්පාදනය කරන අමුද්‍රව්‍ය වලට ගිබරලින් නම් ශාක හොමුනේ දැම්මහම ආශ්‍රයන්න වැඩි වෙනවා. ඊළඟට බීජ හා අංකුර වල තියෙන අර කලින් වගේම සුප්තතාවයක්, අක්‍රියතාවයක්. අපට ගිබරලින් යොදලා මේ බීජ හා අංකුර සුප්තතාව ඉවත් කරගන්න පුළුවන් වෙනවා. ඊළඟ ශාක හෝමෝනය හොයාගන්න හඳුනගන්න ඇබ්සසික් අම්ලය. මේ ඇබ්සසික් අම්ලය හොයාගෙන තියෙන ළමයි 1963 දී ෆෙඩරික් හා ඇඩිගෝඩ් කියන පිරිස මගින්. මේගොල්ලෝ මේ ටීම් එකක් විදිහට මේ කායික විද්‍යා කටයුතු කරන කට්ටියක් ඒගොල්ලන්ට මේක හම්බ වෙලා තියෙනවා. මේක කියන්නේ ෆෙඩරික් and ඇඩිගෝඩ් et al පිරිස කියලා කියන්නේ ඒකයි. දැනගන්න ඇබ්සසික් අම්ලය කියලා කියන්නේ ඒ කාණ්ඩයේ තියෙන එකම හෝමෝනය. දැන් ක්ලාසිකල් ගෲප් එක කණ්ඩායමක හෝමෝන් ගොඩක් ඉන්නවනේ. දැන් දැක්කද අපි ගිබරලින් ඉන්නවා ආටිෆිෂල් 300ක් විතර හදලා. ඒ ඔක්කොම ගිබරලින්ස්. හැබැයි දැනගන්න මෙතන මෙයා විතරමයි ඉන්නේ ඇබ්සසික් අම්ලය. දැන් මුලින්ම මිනිස්සු හිතුවා මේ ඇබ්සසික් අම්ලය කියන්නේ පොදුවේ ශාකවල තරහකාරී. එයා කරන්නේම ශාකවල ක්‍රියාවන් නිෂේධනය කරන එක කියලා. ඇත්තටම නිෂේධනය කරනවට කියන්නේ ඇබ්සිෂන් කියලා. ඒ ඇබ්සිෂන් කරන හෝමෝනය තමයි ඇබ්සසික් අම්ලය උනේ. නිෂේධනය කරන හෝමෝනයක් වුවද මෙමගින් සමහර ශාක ක්‍රියා උත්තේජනය කරන බව පෙනී ගිහිලා තියෙනවා. ඒ කියන්නේ ඇබ්සසික් අම්ලේ පවා නරකම දේවල් නෙවෙයි කරන්නේ සමහර ශාකවල වර්ධනය උත්තේජනය කරලා තියෙනවා. මේ තියෙන ඇබ්සසික් අම්ලේ. මෙන්න ඇබ්සසික් අම්ලයේ නිෂ්පාදනය අපි විශ්වාස කරනවා ජීවී සෛලවල තියෙන හරිත ලව තුල මේක නිෂ්පාදනය වෙනවා කියලා. ජීවී සෛලවල පවතින හරිත ලව තුල මේක නිෂ්පාදනය වෙනවා. මීට අමතරව ශාකවල තියෙන මුල් ඒ වගේම ප්‍රරෝහවලදීත් මේක නිපදවන්න පුළුවන්. මුල් කියන්නේ ශාකයේ මුල්, ප්‍රරෝහ කියන්නේ කඳ. ඒව තුලත් අපට
මේක නිපදවන්න පුළුවන්. නැත්තම් නිපද වෙනවා. ඇබ්සසික් අම්ලයේ ක්‍රියාකාරීත්වය මේක නිතරම මේ නිෂේධනය කරන්න බලනවනේ. ඉතින් ඒ අනුව පූටිකා වහන්න තමයි ආධාර වෙන්නේ. ශාකවල වර්ධනය නිෂේධනය කරන්නමයි ආධාර වෙන්නේ. බීජ හා අංකුර ප්‍රරෝහණය වෙන එක වළක්වලා සුප්තතාවය ඇති කරන්නයි ආධාර වෙන්නේ. හැබැයි මෙහිම එකක් තියෙනවා. ශාක පටක තුවාල වුණාම ඒ ශාක පටක වලට රෝගකාරක මගින් ආරක්ෂා වෙන්න අවශ්‍යයි. එතෙන්දි කරන්නේ මොකක්ද? මේ ඇබ්සසික් අම්ලයේ ශාක තුල ඉඳගෙන ප්‍රෝටියේස් එන්සයිම නිෂේධකයක් හදාගන්නවා. දැන් මොකද වෙලා තියෙන්නේ? ශාක රෝග ඇති වුණාට ඒවට උත්සන්න වෙන්න බෑ. මේ නිෂේධකයෙන් මගින් ඒගොල්ලෝ මර්ධනය කරනවා. ඊළඟට රයිබෝනියුක්ලියස් කියන ජෛව රසායනික සංයෝගය RNA DNA වල තියෙනවා. එයා සක්‍රිය කරනවා. ඊළඟට පටකවල ද්‍රව්‍ය ගමන් කිරීමේ හැකියාව වැඩි කරනවා. ඊළඟට අර අපි කිව්වා වගේම පත්‍ර පතනය සඳහා දායක වන පත්‍ර පතනයට දායක වන ඡේදස්තරයේ සෑදීමට ආධාර වෙනවා. තව එකක් තමයි ළමයෝ විෂම පත්‍රීතාව. විෂම පත්‍රීතාවට සමහරු ඉංග්‍රීසියෙන් කියනවා ළමයෝ හෙටරෝෆෝලි කියලා. ළමයි එකම ශාකයේ විවිධ රූපී ආකාරයෙන් යුක්ත පත්‍ර හට ගන්නවට අපි කියනවා විෂම පත්‍රීතාව කියලා. උදාහරණයක් බලන්නකෝ පැසිෆ්ලෝරා එඩියුලිස්. ඒ කවුද? පැෂන් ෆෘට්. පැෂන් ෆෘට් කියන ශාකයේ සමහර පත්‍ර තියෙනවා මේ වගේ ඒවා. සමහර පත්‍ර තියෙනවා ශාකයේ කඳෙන් පහලින් හටගන්නේ මෙන්න මෙච්චරයි. එතකොට එකම ශාකයක විවිධ රූපීය රටාවෙන් යුක්ත පත්‍ර හට ගැනීමට අපි කියනවා විෂම පත්‍රීතාව කියලා. තව ශාක වර්ගයක් මට මතක් වෙනවා. පැෂන් ෆෘට් වල තියෙනවා තව එක්කෙනෙක් තමයි කාසිපෙති. කාසිපෙති. මේ කාසිපති කියන ශාකයත් විෂම පත්‍රීතාව නිපද වෙනවා. ඒකට මේ හෝමෝනය දායක වෙනවා. දැනගන්න ඇබ්සසික් අම්ලයේ නිපදවන එක ඊටාම මිලාදික ක්‍රියාවක්. ඒ නිසා මේක හෝමෝන් එකක් වශයෙන් ස්වභාවිකව ක්‍රියාත්මක වෙනවා මිසක අපි කෘත්‍රිමව නිපදවලා වාණිජ්‍ය භාවිතයෙන්ට ගන්නවා ඊටාම අඩුයි. එහෙනම් අපි එනවා අවසාන ශාක හෝමෝනයට. කවුද? එතලීන්. එතලීන් වල ලක්ෂණය තමයි මෙයා තමයි එකම වායුමය හෝමෝනය. අනික් හෝමෝන සේරම ද්‍රව අවස්ථාවේ තියෙනවා. එකම වායුමය හෝමෝනය තමයි එතලීන් කියන්නේ. මේක හොයාගත්තේ හාවේ නම් විද්‍යාඥයා විසින්. එයාගේ නම හාවේ. මේ තියෙන එතලීන් වල සූත්‍රය H2CH2 නිෂ්පාදනය. අපි මෙන්න මෙහෙම විශ්වාස කරනවා ශාකයක තියෙන සියලුම කොටස් වල පාහේ එතලීන් නිපදවන්න පුළුවන්. ආයේ පත්‍ර විතරයි කඳ විතරයි එහෙම කතාවක් නෑ. ශාකයක තියෙන ඕනෑම ස්ථානයක එතලීන් නිපදවන්න පුළුවන්. අනික තමයි ඵල ඉදෙනකොට ශාකවල ඵල හටගෙන ඒවා ඉදීමේදී එතලීන් මුදා හරිනවා. ඒ වගේම අමු මැටි වලින් ගොම වලින් එතලීන් නිකුත් වෙනවා. දැනගන්න මේ එතලීන් වලට යම් දුරකට ශාක කොටස් මුල් අද්දවන්න පුළුවන්. ඒකයි සමහර වෙලාවට මම දන්නේ නැහැ නිතරම ක්‍රියාත්මක වෙනවද කියලා. අපි සමහර වෙලාවට නිකම්ම දඬු කෑල්ලක් හිටෙව්වට පැලවෙන්නේ නැත්තම් ඕක අමු ගොම ද්‍රාවණයක පොඩ්ඩක් මැටි හා ගොම ද්‍රාවණයක පොඩ්ඩක් තවරලා හිටෙව්වොත් වැඩි සම්භාවිතාවක් තියෙනවා පැලවීමට.
ඒකට හේතුව තමයි එතලීන් නිකුත් වෙනවා අමු ගොම වලින්, මැටි වලින්, පස් වලින්, ඉදෙන පළ වලින් නිකුත් වෙනවා. ඒකට හේතුව තමයි ශාකයේ සෑම ස්ථානයකම පාහේ එතලීන් නිපදවීමේ හැකියාවක් තියෙන බව පෙනී ගිහින් තියෙනවා. ඊළඟට මෙන්න එතලීන් වල ක්‍රියා. එතලීන් වලට පුළුවන් ඵල ඉදවන්න. එතලීන් යොදලා අපිට වාණිජ මට්ටමින් ඵල ඉදවන්නත් පුළුවන්. නමුත් හුඟක් වෙලාවට වාණිජ මට්ටමින් මේ සඳහා අපි සුළු පරිමාණව යොදාගන්නේ එතලීන් නෙවෙයි ඇසටලීන්. දැන් එතලීන් වල සූත්‍රය අපි යෝජනා කරලා තියෙනවා නේ වань ද්විත්ව බන්ධන සංයෝගය මේ තියෙන. CH2 නැත්නම් CH2 මේ තියෙන එතලීන් වල සූත්‍රය. ඉතින් ඔయిత සමාන තව කෙනෙක් ඉන්නවා. එයාට අපි කියනවා ඇසට්ලීන් කියලා. එයා C2H2. එයාටත් පුළුවන් යම් දුරකට එතලීන් වගේ ක්‍රියා කරන්න. එයා අපි ලබා ගන්න කැල්සියම් කාබයිඩ් කියන ද්‍රව්‍ය මගින්. මේ ඉන්නේ එතලීන්. එතලීන් වලට සමාන්තර ක්‍රියාවක් දක්වන තව ශාක හෝමෝනයක් තමයි ඇසටලීන්. මේක ඇත්තටම ඇසටලීන් කියන්නේ වායුවක්. ඇසටලීන් වල සූත්‍රය C2H2. තව විදිහින් ගත්තොත් මෙහෙම. එතකොට තමයි සූත්‍රය ලැබෙන්නේ ත්‍රිත්ව බන්ධන තියෙනවා. මෙයා වායුවක්. මෙයා ද්විත්ව බන්ධන තියෙනවා. මෙයාත් වායුවක්. එතකොට මේ එතලීන් වලට වඩා ඇසට්ලීන් වල තියෙන වාසිය තමයි මිල ටිකක් අඩුයි. ඒ නිසා අපි වාණිජ මට්ටමින් සුළු පරිමාණව ඇසට්ලීන් යොදාගෙන ඒ මගින් ඵල ඉදවනවා. දැනගන්න එයාට එතලීන් තරම්ම නැති වුණත් යම් දුරකට ඵල ඉදවීමට දායක වෙන්න පුළුවන්. ඒතර අපිට දැන් මේ ඇසට්ලීන් වායුවක් විදිහට වෙළඳ පොලෙන් මිලදී ගන්න බෑ. අපි ඒ නිසා කරන්නේ මේ වෙල්ඩින් කර්මාන්තයේදී ඒ නිසා අපි කරන්නේ මේ වෙල්ඩින් කර්මාන්තයේ දහනය සඳහා යොදා ගන්න වායුවක් තමයි ඇසට්ලීන් කියන්නේ. අන්න ඒ වායුව නිෂ්පාදනය කරලා අපි ওই වැඩේ කරනවා. වෙල්ඩින් කර්මාන්තයේ සඳහා ඇසට්ලීන් ලබා ගන්නේ මෙන්න මේ කැල්සියම් කාබයිඩ් කියන ද්‍රව්‍ය මගින්. මේ කැල්සියම් කාබයිඩ් වෙල්ඩින් කිරීමට වෙළඳ පොලෙන් මිලදී ගත හැකි මිල සාපේක්ෂව අඩුයි. මේ කැල්සියම් කාබයිඩ් වල ලක්ෂණය තමයි වායු ගෝලීය ජල වාෂ්පත් එක්ක ගැටිලා හදනවා කවුද? ඇසට්ලීන් වායුව. ඒ සමග ජලය කැල්සියම් ඔක්සයිඩ් හදනවා සමාවෙන්න. මේ ඉන්නේ ඇසට්ලීන්. මෙහෙම ඇසට්ලීන් නිපදවා ගතපුවාම අපට ඒක ඵල ඉදවීමට යොදා ගන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් වෙල්ඩින් කර්මාන්තයේදී ඇසට්ලීන් යොදාගන්නේ ඉන්ධනයක් විදිහට. ඇසට්ලීන් අරගෙන ඒක ඔක්සිජන් එක කලවම් කරලා හදනවා ඔක්සි ඇසට්ලීන් නම් වායුවක්. මේ වායුව මගින් තමයි වායුව දැල්වපුවාම අධික උෂ්ණත්වයක් ඇති වෙනවා. ඒ උෂ්ණත්වය මගින් තමයි ඒගොල්ලෝ යකඩ රත් කරලා වෙල්ඩින් කරන්නේ. මේකට අපි කියනවා ගෑස් වෙල්ඩින් හෙවත් වායු පෑස්සුම් කියලා. මේ වායුව තමයි ඇසට්ලීන් වායුව. එතන මේ එයාට පුළුවන් පළතුරු ඉදවීමට අපිට හදාගන්න. කාබයිඩ් මගින් පළතුරු ඉදවනවා කියන්නේ ඒකයි. මේ වායුව නිකුත් වෙනවා ඒ මගින් පළතුරු ඉදෙනවා. මොකද එයා එතලින් වලට යම් දුරකට සමානයි. ඇත්තටම ඔරිජිනල් නැත්තම් පොතේ හැටියට පළතුරු ඉදවන්න පුළුවන් එතලින් වලට. නමුත් ඒක අඩු මුදලකට අපට ඇසට්ලීන් නිපදවලා ඒක පළතුරු ඉදවීමට යම් දුරකට ප්‍රයෝගික කරගන්න පුළුවන්. ගැටලුවක් නැහැ. අපි කතා කරමින් හිටියේ එතලින් වල ක්‍රියාවන් ගැන. මෙයාට ඵල ඉදවන්න පුළුවන්. මෙයා ඵල ඉදීමේ උත්තේජකයක්. පළතුරු වලට එතලින් දැම්මොත් ඒවා ඉදවන්න පුළුවන්. නමුත් මිල අධික නිසායි අපි ඇසට්ලීන් වලට ගියේ. ඊළඟට ශාකයේ වර්ධනය ඒ වගේම හැඩේ පවත්වා ගන්න පුළුවන් මේගොල්ලන්ට. ඒ වගේම ශාක කන්දේ විෂ්කම්භයයි ශාකයේ උසයි වැඩි කරන්න පුළුවන් එතලින් වලට. ඒ වගේම ද්විග්‍රූහී ශාක මොනවද ළමයි ද්විග්‍රූහී ශාක කියන්නේ? ද්විග්‍රූහී ශාක කියන්නේ පුං ශාක වෙනමයි ජායා ශාක වෙනමයි හටගන්නවා. පුං ශාක එක ශාකයක තියෙනවා පුං පුෂ්ප, ජායා පුෂ්ප තව ශාකයක හටගන්නවා. අන්න ඒ වායේ ජායා පුෂ්ප සංඛ්‍යාව වැඩි කරන්න පුළුවන් ඒ වගේ ශාක මාදිලි වල.
මොකද මේ ජායා පුෂ්පේවත් ජායාංගී පුෂ්පවල තියෙනවනේ ඩිම්බ කෝෂ. ඒ ඩිම්බ කෝෂ පසුව ඵල බවට පත් වෙලා අපිට අස්වැන්නක් ලැබෙනවා. ද්විග්‍රූහී ශාකවල හමුවන පුන් පුෂ්ප අපට වැඩක් නැහැ. ඒවා ඒ නෑනේ ළමියෝ ඩිම්බ කෝෂයක් ඵල ලබා ගන්න බැරි වෙනවා. ඒ වගේම මල් හා පත්‍ර මහලු වෙන එක වළක්වලා අකාලේ නැත්තම් ඒවා වයස්ගත වෙලා ආර්ථික වටිනාකම අඩු වෙන එක වළක්වලා අපිට දිගු කාලයක් පවත්වා ගන්න පුළුවන් එතලීන් යෙදීම තුලින්. ඒ වගේම පුෂ්ප පත්‍ර හා ඵල හැලෙන එක උත්තේජනය වෙනවා හැබැයි. ඒ වගේම බීජ සුප්තා ඉවත් කරලා අපිට පුළුවන් ප්‍රරෝහණය ඉක්මන් කරගන්න එතලීන් යෙදුවාම. ශාකවල පෝෂක හා ජලය උරා ගන්න එක වැඩි කරලා දෙනවා. ඒ වගේම ශාක ජලයෙන් යට වුණාම ඇති වෙන ආගන්තුක මුල්. ඒක උත්තේජනය කරනවා. දැනගන්න ආගන්තුක මුලක් කියලා කියන්නේ යම් ශාකයක බීජ මූලය. බීජ මූලයේ තියෙන කලලයේ පවතින බීජ මූලය හැර වෙනත් ඕනෑම ස්ථානයකින් හටගන්න මුලකට අපි කියනවා ආගන්තුක මුලක් කියලා. එතකොට මේ ආගන්තුක මුල් හට ගැනීම නිසා ශාකවලට දැන් මේ ශාකයක් ජලයෙන් යට වුණා කියන්නේ මේ තියෙන පොළොව මට්ටම මේ ඊට ඉහළින් ජල මට්ටමක් තියෙනවා. එතකොට දැන් අපි ශාක වගා කරලා තියෙනවා. මේ ශාකවල මුල් වලට තියෙන ගැටලුව තමයි මෙහෙම ජලයෙන් යට වුණාම නිර්වායු තත්ත්වයට ලක් වෙනවා. මොකද පස ජලයෙන් යට වෙලා. ඒ නිසා පසේ පවතින ඔක්සිජන් රහිතවත් නිර්වායු තත්ත්ව. මේ වගේ නිර්වායු තත්ත්වයන්ට ශාක මුල් ලං වුණාම ඒගොල්ලන්ට ඔක්සිජන් ලබා ගන්න විදිහක් නැහැ. මේ වාගේ තත්ත්වයටදී ඒ වායව නැත්නම් ශාකේ මුල් කුණු වෙන්න පුළුවන්. මේක වළක්වන්න ඒගොල්ල කරන දෙයක් තමයි මේ විදිහට ඉහළින් මුල් හට ගන්න උත්සාහ කරනවා. මෙහෙම ඉහළින් මුල් හට ගන්න හදනවා. එතකොට ඒගොල්ලන්ට පුළුවන් වෙනවා වායු ගෝලීය ඔක්සිජන් උරා ගන්න. මෙන්න මෙහෙම හට ගන්න මුල් වලට අපි කියනවා ආගන්තුක මුල් කියලා. මේක ශාකයේ බේරින්න කරන වැඩක් නැත්නම් නිර්වායු තත්ත්වයට තිමිය යන්න පුළුවන්. හැබැයි එතකොට අපිට මේ හෝමෝනේ දාලා තියෙනවා නම් එතලින් තියෙනවා නම් නැත්නම් එතලින් යටතේ මේ ක්‍රියාව වඩා වේගවත් වෙනවා. ඉතින් මේකට සම්බන්ධය තියෙන්නේ මේකයි බොහෝ වගුරු පස් වලින් එතලින් මුදාහරිනවා. ඒ මුදාහරන එතලින් වලට පුළුවන් මේ වැඩේට ආධාර වෙන්න. මෙන්න එතලින් වල කෘෂිකාර්මික භාවිතයන්. පළවෙනි එක ඵල ඉදවීමට උදාහරණයක් අන්නාසි පැපොල් කෙසෙල්. හැබැයි අපි කිව්වා මේ සඳහා බහුලව භාවිතා කරන්නේ එතලින් නෙමෙයි කවුද? ඇසෙට්ලින් වායුව කියලා. මේ තියෙන ඇසෙට්ලින් යොදා ගැනීමෙන් අර පළතුරු ඉදෙන සමීකරණයයි මෙන්න තියෙනවා ඇසෙට්ලින්. මෙයා තමයි පළතුරු ඉදවීමට දායක වෙලා තියෙන්නේ. දෙවනුව මේගොල්ලන්ට පුළුවන් අන්නාසි වල පුෂ්පීකරණය උත්තේජ කරන්න. ඒ කියන්නේ ප්‍රායෝගිකව දුන්නේ අද වෙළඳපොලේදී අන්නාසි වල මල් හට ගැනීම වැඩි කරන්න මේ වැඩේ කරනවා. අන්නාසි ශාකයේ ප්‍රමාණවත් වර්ධනයක් පෙන්වුම් කළාට පස්සේ අපි වෙළඳපොලෙන් එතලීන් හෝමෝනය ගන්න තියෙනවා නිකන් කියන්නේ එත්‍රල්, සේෆා, එටසිලැසිල්, ඇප්ලෝඩ් ආදී නම් වලින් මේක ගෙනල්ලා මේගොල්ල කරන්නේ අන්නාසි වගාකරු ගස්වල කරටියට වක් කරනවා. ප්‍රතිඵලය වෙන්නේ අවාරේ අන්නාසි වල පුෂ්පීකරණය උත්තේජ වෙලා අවාරේ අන්නාසි ඵල දරනවා. අවාරේ හට ගන්න අන්නාසි වැඩි මිලකට විකුණ ගන්න පුළුවන්. ඒ නිසා අපි දැකලා තියෙනවා පුද්ගලිකව අන්නාසි වගා කරන කට්ටිය අනිවාර්යයෙන්ම මේක සිරිතක් වශයෙන් කරනවා. ඒගොල්ලෝ කියන්නේ බෙහෙත් දානවා කියලා. එහෙම කියලා මේ අන්නාසි වලට එතලින් යොදනවා. රබර් ශාකයේ කිරි කැපුම් පට්ටේ එතලින් ආලේප කළ විට කිරි අස්වැන්න වැඩි වෙනවා. දැන් ළමයි ඔය රබර් ශාකවල කිරි කැපීමේදී මෙහෙම තියෙන රබර් ශාකය අපි රබර් ශාකයේ කිරි කපනවා කියලා කරන්නේ මේ ශාකයේ තියෙන ෆ්ලෝයම මෙහෙම ඒ ෆ්ලෝයම කපනවා මෙන්න මෙහෙම ඇලට. කපපුවාම ෆ්ලෝයම ඔස්සේ ගමන් කරපු ෆ්ලෝයමීය තරලය අපිට ඉවත් කරගන්න පුළුවන්. අපි ඒකට ඉතින් මෙතනින් පොල් කට්ටක් තිබ්බහම මේ ෆ්ලෝයමීය තරලය මේකට වැස් වෙනවා. ඕක තමයි රබර් කිරි කියලා ගන්න. ඕක අපි ඉතින් උඩින් ඉඳන් කපාගෙන ආපුවාම මේ ටිකේ පොත්ත නැති වෙන්න පුළුවන්.
මේ හරිය පොත්ත නෑ. මෙතනින් පටන් අරන් කපාගෙන ඇවිල්ලා. මෙන්න මේකට අපි කියනවා රබර් වල කැපුම් පට්ටය කියලා. ඉංග්‍රීසියෙන් කියනවා මේකට ටැපින් පැනල් එක කියලා. ගොවියෝ අත්දැකීමෙන් දන්නවා මේ රබර් ගස්වල මේ කැපුම් පට්ටේ හෙවත් ටැපින් පැනල් එකට අමු ගොම ගානවා. සමහරු මැටි ගානවා. ඒගොල්ලෝ දන්නවා එතකොට කිරියස්සන්නේ වැඩි වෙනවා කියලා. හැබැයි දැන් මෙතෙන්දී පොඩි අවධානමක් තියෙන්නේ මේ අමු ගොමවල නැත්තම් මැටිවල බැක්ටීරියා ආදී හිටපුවාම මේ ශාකී පටක කප්පුදනක්නේ මෙතන ආසාදනය වෙන්න පුළුවන්. ඒක වළක්වන්න පුළුවන් මේ කැපුම් පෘෂ්ඨයට අපි එතලීන් හෝමෝනේ ආලේප කළොත් එහෙම සෞඛ්‍ය ගැටලු නැහැ. නමුත් ශාකේ කිරියස්සන්නේ වැඩි වෙනවා. ඒකයි අපි මේ කිව්වේ. රබර් වල ශීර අස්වැන්න වැඩි කරගන්න පුළුවන් අපිට මෙහෙම එතලින් යෙදීමේ. right. රබර් ශාකයේ කිරි කැපුම් පට්ටේ එතලින් ආලේප කරපුවාම කිරි අස්වැන්න වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම කුකපිටාසිය කියන්නේ කරවිල කුලයේ ශාකවලට පුෂ්පීකරණය උත්තේජ කරගන්න පුළුවන්. අනික තමයි දැන් අපිට මේ විස්තර පත්‍රයේ ශාකවල පත්‍රයේ අලංකාරයටයි වගා කරන්නේ. ඒවැ ගෙඩි හැදෙන්න අපිට අවශ්‍යතාවයක් නැහැ. ඉතින් මේ වගේ විස්තර පත්‍රයේ ශාකේවත් ඕනමෙන්ටල් ප්ලාන්ට්ස් වලට එතලින් දාපුවාම ගෙඩි හැදෙන එක වළක්වලා අපිට දිගටම පත්‍රවල අලංකාරයට වගා කරලා වික්ක හැකි ඔය ඩ්‍රැසීනා කියයි, සොංග් ඔෆ් ඉන්ඩියා කියයි, ඩයිෆන් බේ කියා කියයි, ස්නේක් ප්ලාන්ට් කියයි. ඒ වගේ ශාකවලට අපිට පුළුවන් මේ වැඩේ කරන්න. ඊළඟට දුම්කල ඉක්මනට මෝරන්න සලස්වන්න පුළුවන් එතලින් ඇප්ලයි කරපුවාම. දුම්කොළ ගස්වල පත්‍ර තමයි ආර්ථිකව වැදගත් වෙන්නේ. ඒවට එතලින් දාපුවාම ඉක්මනට පත්‍ර මෝරලා අපිට අස්රු නෙලාගෙන දුම්කොළ පදම් කරන්න ගත හැකියි. ඒ වගේම වල්නාශක යොදන්න ඉස්සෙල්ලා වගාවට එතලින් දාපුවාම පසේ තියෙන වල්පැල බීජ ප්‍රරෝහණය වෙනවා. දැනගන්න එහෙම නැත්නම් වල්පැල බීජ සුප්තව හේවත් අක්‍රියව හිටියොත් වල්නාශක ගැහුවට මැරෙන්නේ නැහැ. නමුත් අපි පොඩි ඇමක් දෙනවා එයාට. මොකද්ද කරන්නේ? අපි දානවා එතලින්. දාපෙට යා හොඳයි කියලා වල්පැල බීජේ ප්‍රරෝහණය වෙලා ඊතා කුඩා බීජ පැල හැදෙනවා. ඒ වාට කටුක තත් දරා ගන්න බෑ. මොකද බීජය තමයි කාලතරණ අවයවයේ බීජ පැලේ නෙවෙයි. දැන් බීජයේ කාලතරණ අවයවයක් නිසා වල්නාශක ගැහුවට බීජේ මැරෙන්නේ නැහැ. ඒ කාලතරණය කරනවා යහපත් තත්ත්වයට ඒක දරා ගන්න. නමුත් බීජ පැලේට ඒ හැකියාව නැහැ. එයාට එතලින් ගහපු හැටි එයාට වල්නාශක ගහපු හැටි එයා මැරෙනවා. ඊළඟට සමහර ශාකවල පුම් පුෂ්ප හටගෙන පරිණත වෙන්නේ එතලින් වැදගත්. අපේ පරාගණයේදී මේ වාගේ ශාක වැදගත් වෙනවා. හොඳයි. අපි ඉතින් කතා කළේ මේ විදිහට ශාක හෝමෝන පිළිබඳව. යම් ශාකයක ස්වභාවිකව සංශ්ලේෂණය වූ ස්ථානයේ ක්‍රියාත්මක වෙන්නේ නැතුව එතනින් බැහැරට ක්‍රියාත්මක වෙලා ගමන් කරලා වෙනත් ස්ථානයක ක්‍රියාත්මක වෙලා ශාකයේ ක්‍රියාවන් යාමනය කරන හේවත් වැඩි කරනවා, අඩු කරනවා, නිෂේධනය කරනවා, උත්තේජනය කරනවා. මේ සඳහා ඊටා සුළු ප්‍රමාණ වලින් අවශ්‍ය වන කාබනික සංයෝග වලට අපි කියනවා ශාක හෝමෝන කියලා. ශාක හෝමෝන වල ක්‍රියාකාරීත්වයම ඉටු කරන කෘත්‍රිමව හෝ වාණිජව නිපද වූ ද්‍රව්‍ය වලට කියනවා වර්ධක යාමක කියලා. අපි කතා කළා ආජීර්ණාකල්ප හේවත් පොදු ශාක හෝමෝන වර්ග පහක් ඔක්සින්, සයිටොකයිනින්, ගිබරලින්, ඇබ්සිසික් අම්ලය හා එතලින්. එතලින් තමයි එකම වායුමය හෝමෝනය. අපි අවබෝධයක් ලබා ගත්තේ මේ හෝමෝන ශාකයේ තුල මොකද කරන්නේ? මීට අමතරව කෘෂි කර්මාන්තයේදී මේ හෝමෝන භාවිතා කරන්නේ කොහොමද කියන එක ගැන. එහෙනම් අපි ඒ ගැන යම් අවබෝධයක් ඔබට ලබා දුන්නා කියලා හිතනවා. එහෙනම් දරුවනේ අපි මෙතනින් මේ පාඩම නිමා කරනවා. යලිත් මෙබඳුම නව පාඩමක් සමග ඔබ හමු වෙන බලාපොරොත්තු වෙන සමුගන්නවා. එහෙනම් ආයුබෝවන්.